කොහොමද හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හම්බ වෙන්න ආවා අලුත්ම අලුත් ඉංග්‍රීසි පාඩමක් අරන්. ඉතින් අදත් මම ලස්සන ඉංග්‍රීසි වාක්‍ය තුනක් කියලා දෙනවා. ඉතින් මේ වාක්‍ය තුන පාවිච්චි කරලා ඕගොල්ලන්ට පුළුවන් තමන්ගේ ඉංග්‍රීසි කතනය ඊළඟ ලෙවල් එකට අරගෙන යන්න. ඒ කියන්නේ තව ටිකක් හොඳට ඉංග්‍රීසි කතා කරන්න මේ වාක්‍ය පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මම මේ ටිකේ කියලා දුන්න වාක්‍ය හොඳට ප්‍රැක්ටිස් කරන්න ඇති කියලා. ඉතින් ප්‍රැක්ටිස් කරන්න කෙනෙක් නැත්නම් අනිවාර්යෙන් කවුරු හරි ඉන්නවා නම් Tamanට මේ දේවල් හොඳට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. නිකන් හිතන්න ඕගොල්ලෝ කවුරුත් නැත්නම් Taman තනියෙන් හරි කාවරි හම්බ වෙනකන් හරි ප්‍රැක්ටිස් කරන්න. තමන් හොඳට කට අරින්න. මේවා හිතින් ප්‍රැක්ටිස් කරලා හරියන්නේ හොඳට කට අරින්න. කට පුරුදු කරවන්න ඉංග්‍රීසි වචන වලට. තමන්ගේ ඇඟ ඇතුලේ තියෙන ඉංග්‍රීසි වචන ටිකෙන් පටන් ගන්න. මේ මම කියලා දෙන්න දේවලුත් එක්ක. ඉතින් ඒ වගේම මගේ නංගි කරන Real Start Pro කියන channel එක තියෙනවා. ඒකිනුත් තමන්ට ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න පුළුවන්. තමන්ගේ දරුවන්ට ඒ වගේම තමන්ට ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න පුළුවන්. යන්නේ මේ channel එකට. ඉතින් ඔය මතක් කිරීම කරේ අද එකතු වෙන මගේ හැම යාළුවෙක්ටම. ඒ වගේම දැන්ට කරලා තියෙන හැම පාඩමක්ම ඔයගොල්ලෝ පිළිවෙලට පොතක ලියා ගන්න. මේ මම කියලා දෙන ඉංග්‍රීසි වාක්‍ය පිළිවෙලකට පොතක ලියා ගන්න. එතකොට හැමදාම මේ ටික ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඉතින් වැඩි කතාවක් ඕනේ නැහැ. දැන් බලමු අපිට අද ඉගෙන ගන්න තියෙන වාක්‍ය තුන මොනවද කියලා. ඒ වාක්‍ය තුනේ පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ he gave a commitment. commitment එකක් කියන්නේ මොකද්ද? මේ commitment එකක් කියන්නේ පොරොන්දුවක් කියන අදහස මෙතන. he gave a commitment. he gave a commitment to complete. සම්පූර්ණ කරනවා කියලා සම්පූර්ණ කරන්න පොරොන්දුවක් දුන්නා. මොනවද? To complete work on the 300 megawatt solar and wind project in Hambantota by April 2024. ඒ කියන්නේ 2024 අප්‍රේල් වලදී මේ ප්‍රොජෙක්ට් එක මොකද්ද? මේ wind ඒ කියන්නේ සුළං ඒ වගේම solar ඒ කියන්නේ ඉරේලියෙන් ගන්න. ඒ කියන්නේ ප්‍රොජෙක්ට් එකක්. ඒ කියන්නේ මේ බලාගාර කියන අදහසක් එන්නේ. මේ බලාගාර ව්‍යාපෘතිය ඒ කියන්නේ 2024 අප්‍රේල් වෙනකොට සම්පූර්ණ කරනවා කියලා he gave a commitment. තේරුණාද? he gave a commitment. ඉතින් මේකෙන් කියන්නේ එයා පොරොන්දුවක් දුන්න කියන එක. he gave a commitment. ඉගෙන ගන්න වචනේ commitment. ඔන්න අලුත් වචනයක්. හරි. he gave a commitment to complete work on the 300 megawatt solar and wind project in Hambantota by 2024. මේ බයි කියලා දෙන්නේ වෙනකොට 2024 අප්‍රේල් වෙනකොට හරි මෙන්න මේක සම්පූර්ණ කරනවා කියලා පොරොන්දුවක් දුන්නා. මේ සුළං ශක්තිය ඒ වගේම සූර්ය ශක්තිය භාවිතා කරලා කරන ප්‍රොජෙක්ට් එකක්. ඒ කියන්නේ සරලවම කිව්වොත් විදුලි බලාගාරයක් වෙන්න පුළුවන්. හරි. ඉතින් ඒ ආශ්‍රිතව ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බේ මේ කමිට්මන්ට් කියන එක. ඔහු පොරොන්දුවක් දුන්නා. he gave a commitment. අය පොරොන්දුවක් දුන්නා. she gave a commitment. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. මම හිතනවා ඔක සරලයි. මේක ඉගෙන ගන්න තිබ්බේ මේ කමිට්මන්ට් ඒ වගේම මේ අර අන්තිමට තිබ්බා by April 2024 කියලා තිබ්බා. ඉතින් ඔන්න ඔය වචන දෙක තමයි ඉගෙන ගන්න තිබ්බේ. ඔක ගොඩාක් වටිනවා. තමන්ගේ වාක්‍ය වලට ඉස්සරහදී මේ වචන පාවිච්චි කරන්න තව ලස්සන කරගන්න පුළුවන්. බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ priority will be given. ඔන්න passive voice වාක්‍යයක්. ඔන්න මුලින්ම මම ඉගෙනුවේ passive voice වාක්‍යයක් නෙමෙයිනේ. ඒක සාමාන්‍ය active voice වාක්‍යයක්. ඒක සාමාන්‍ය active voice වාක්‍යයක්. ඒකෙ තිබ්බේ he gave a commitment කියලා. දැන් මේකේ තියෙන්නේ මොකද්ද? priority will be given. අන්න passive voice වාක්‍යයක්. priority කියන්නේ මූලිකත්වය කියන එක. ඒ කියන්නේ ප්‍රධාන තැන මූලිකත්වය. priority will be given. මූලිකත්වය දේවි. මූලිකත්වය දෙනවා. මූලිකත්වය ලබා දේ. මොකද්ද? priority will be given. priority was given. ඒ කියන්නේ මූලිකත්වය දුන්නා. අන්න එහෙම කියන්න ඕන. කෙලින්ම priority was given. හරි. priority has been given. මූලිකත්වය දීලා තියෙනවා. has been given. ඔන්න passive voice වලින් ලස්සනට විදිහට කියන්න පුළුවන් නේ. priority has been given. දැන් මෙතන තියෙන්නේ priority will be given. priority එක දෙනවලු දේවිලු to motorcycles. motorcycle වලට and industrial vehicles. ඒ කියන්නේ කර්මාන්ත සඳහා පාවිච්චි කරන වාහන වලට ඒ වගේම බයිසිකල් වලට. හරි. ඒ කියන්නේ යතුරු පැදි වලට මූලිකත්වය දේවිලු. The priority will be given. Priority will be given to motorcycles and industrial vehicles. කවද්ද මොන වගේ වෙලාවටද මේ දෙන්න යන්නේ? when relaxing. relax කරනවා කියන්නේ නිදහස් කරනවා කියන අදහස. අයින් කරනවා කියන අදහස. when relaxing import restrictions. import කියන්නේ import කරනවා. ඒ කියන්නේ ගෙන්නනවා කියන එක. ආනයනය කරනවා. ආනයන restrictions. මේ restrictions කියන්නේ මෙතන සීමා කියන අදහස. ආනයන සීමා relax කරාම
හරි අයින් කරාම නිදහස් කරාම කියන අදහස. relax in import restrictions in future. කියන්නේ අනාගතයේදී මේ import restrictions අයින් කරාම relax කරාම when relaxing import restrictions in future අනාගතයේදී මේවා අයින් කරාම මූලිකත්වය දේවිලි මොනවටද? motorcycles ඒ වගේම industrial vehicles. ඒ කියන්නේ අන්න ඒවා import කරන්න. ඒව ගෙන්නන්න මූලිකත්වයේ දේවි කියලා තමයි මේකෙන් සරලවම කියන්නේ. ඉතින් මේක ඉගෙන ගන්න තිබෙන industrial vehicles ඒ වගේම මේක vehicle උනත් vehicle උනත් ඕනම විදිහට pronounce කරන්න පුළුවන් ගැටලුවක් නැහැ. ඉතින් ඒ වගේම මේකේ තිබ්බ priority මේක නම් මම ඕන තරම් ගන්නලා තියෙනවා. මේක ඉගෙන ගන්න වාක්‍යයක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක. ගොඩක් කට්ටිය මේ වචන දන්නවා, ලස්සන වචන දන්නවා ඉංග්‍රීසි වල. නමුත් ඒව පාවිච්චි කරන්න දන්නේ නැහැ. අන්න ප්‍රැක්ටිස් මදිකම මේ වාක්‍ය වලට දාන්න. ඉතින් මේගොල්ලෝ හිතනවා මේක මේ හරියටම වාක්‍යයකට දාලා හරි විදිහටම ප්‍රැක්ටිස් කරන්න ඕන කියලා නෑ. එහෙම ප්‍රැක්ටිස් කළා කවදාවත් අපිට අපේ භාෂාවෙන් කියන විදිහට ගොඩ යන්න බෑ. ඒකින්ද මේ Tamanට හිතෙන තැන් වලට මේ වචන දාලා කට හුරු කරගන්න මුලින්ම. ඒ කියන්නේ මොනවා හරි බොරු ටිකක් කියන්න. තේරුණානේ මම හැමදාම කියන්නේ ඕකයි. මම රීටරේට් කරනවා හැමදාම අර පුන කියන්නේ මේ පුළුවන් විදිහට Taman මේ වචන දදා මේව ප්‍රැක්ටිස් කරන්න. අන්න දවසක ඔයාලට තේරෙයි. මම ගොඩක් දේවල් දන්නවා. දැන් මම මේ වාක්‍ය වල පාවිච්චි කරනවා. මේ වරද්ද පාවිච්චි කරනවා කියන්නේ හැමදාම වරද්ද කියන්න කියන එක නෙමෙයි. හරි? ඕගොල්ලන්ට තියෙන වරද්ද හරි කියනකොට මේ කට හුරු වෙනවා. හැමදාම ඉංග්‍රීසි කතා වෙනවා. පුරුද්දක් විදියට මේ ටික පාවිච්චි වෙනවා. ඊට පස්සේ එන්න ඔයාටම තේරෙනවා දැන් මම මේ වැරදි ටික හදා ගන්න ඕනේ. හරි? අන්න එහෙම පොඩ හදාගෙන දවසක හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. තේරුණාද? ගොඩාක් කට්ටිය හිතනවා මේ එක සැරේ මේ දේවල් වෙනවා කියලා නෑ. මුලින්ම ආසාව ඇති කරගන්න ඕනේ. මේ භාෂාව කොච්චර ඉගෙන ගන්න ඕන වුණත් Tamanට ආසාවක් නැත්තම් මේක ඉගෙන ගන්න කවදාවත් ඉගෙන ගන්න බෑ. මුලින්ම ආසාව ඇති කරගන්න. ආසාව ඇති කරගන්න ඕන හින්දා තමයි මම කියන්නේ මේව වරද්ද කතා කරන්න. වරද්ද කතා කරලා ටික දවසක් යනකොට ඔයාටම තේරෙනවා මම මොන හරි දෙයක් කතා කරනවානේ. ඔන්න එතකොට ආසයිනේ. මට පුළුවන් නේ. දැන් මේ ටික මම පන්ති ගිහිල්ලා හරි කොහොම හරි ඉතුරු ටිකත් ඉගෙන ගන්නවා. මේ වීඩියෝස් ටික බලලා ඉතුරු ටිකත් මම ඉගෙන ගන්නවා. අන්න ඒක තමයි ආසාව ආවහම Tamanට ඕන දෙයක් කරන්න පුළුවන්. මේ ඉංග්‍රීසි විතරක් නෙමෙයි ආසාවෙන් කරනකොට ඕනම දෙයක් කරන්න පුළුවන්. ඒකින්ද මේ ආසාව ඇති කරගන්න මුලින්ම. බලමු එහෙනම් තුන්වෙනි වාක්‍ය මොකක්ද කියලා. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ Nimal has been arrested. ඔන්න passive voice වාක්‍යය. Nimal has been arrested. ඒ කියන්නේ නිමල්ව අත්අඩංගුවට අරන් තියෙනවා. arrest කරනවා කියන්නේ අත්අඩංගුවට ගන්නවා කියන එක. arrested has been arrested. ඒ කියන්නේ නිමල්ව අත්අඩංගුවට අරන් තියෙනවා. Nimal was arrested. ඒ කියන්නේ නිමල්ව අත්අඩංගුවට ගත්තා. Nimal will be arrested. නිමල්ව අත්අඩංගුවට ගනීවි. Nimal had been arrested. හරි ඕනම විදියකට මේක දාන්න පුළුවන්. හැබැයි තේරුම වෙනස් වෙනවා. හරි passive voice වලින් ඔයගොල්ලන්ට අවශ්‍ය තේරුම අවශ්‍ය විදිහට ගන්න නම් අවශ්‍ය වචනෙම දාන්න ඕනේ. දැන් was කියන එක දාලා ඒකේ එකම තේරුම නෙමෙයි has එක දැම්මහම එන්නේ. had එක දැම්මහම එන්නේ. will එක දැම්මහම එන්නේ. ඒකේ එක තේරුම්. හැබැයි Taman ඔළුව කල්පනා කරන්න ඕනේ මේකට මොකද්ද හරියන්නේ? මොන වචනේද හරියන්නේ? හැබැයි ඕක මුලදී තේරෙනවද? නෑ මේ passive voice කිව්වත් මුලදී තේරෙන්නේ නෑ. මොකද්ද මේ අලුත් දෙයක්ද? මේක නිකන් අර සමීකරණයක් වගේ දෙයක්ද? මේක අමුතු දෙයක්ද? එහෙම තමයි හිතෙන්නේ. අපිටත් එහෙමයි, මටත් එහෙමයි. පෞද්ගලිකව ඉස්කෝලේ මේ passive voice ඉගෙන ගන්නකොට අර නිකන් ගණන් සමීකරණයක් ෆෝමියුලා එකක් වගේ තමයි මේවා අපි ලියන්නේ. හරි ගුරුවරයාත් කියලා දෙනවා මෙන්න මෙහෙම වෙනවා. මේක අවිල්ලවොත් B එනවා, කැන්නවොත් B එනවා. ඔහොම නිකන් ලියනවා. හරි. හැබැයි හරියට තේරුනේ නැහැ. මට පෞද්ගලික ඒක මගේ වැරද්දක් වෙන්නේ නැති. ගුරුවරයාගේ වැරද්ද නෙමෙයි මගේ වැරද්ද වෙන්නේ නැති. මට නම් ඒක හරියට තේරුන්නේ නැහැ. හැබැයි ටික කාලයක් යනකොට මේ ඉංග්‍රීසි වලට ආසාව ඇවිල්ලා ඉංග්‍රීසි ටික ඉගෙනගෙන යනකොට තමයි මේ passive voice වලත් මේ තේරුම තේරුනේ. මේක ඇයි අපි පාවිච්චි කරන්න ඕනේ කියලා තේරුනේ. ඉතින් ඕගොල්ලෝ මම හිතනවා මගේ මේ වීඩියෝස් ටික බැලුවනම් මේ passive voice පාවිච්චි කරන හැටි තේරෙන්නේ ඇති කියලා. ඒකට මේ අද වීඩියෝ එක බැලුවට තේරෙන්නේ නැහැ. මේකේ මුල්ම පාඩමට යන්න මුල ඉඳන් පිළිවෙලට කරන් එන්න. හරි. ඉතින් බලමු මේක ආපහු එක්සරයක් Nimal has been arrested මේකේ boss එක. ඒ වගේම has been, had been, was ඒ වගේම will be ඕන එකක් දාන්න පුළුවන්. මෙතන තියෙන්නේ Nimal has been arrested. නිමල්ව අතඩංගුවට අරන් තියෙනවා. නිමල්ව අතඩංගුවට අරන් තියෙනවා. Nimal has been arrested. අපි කියමුකෝ ඔවුන් අතඩංගුවට අරන් තියෙනවා. They has been arrested නෑ. they කිව්වම have වෙන්න ඕනේ. They have been arrested. Nimal has been arrested on charges. On charges. චෝදනා මත කියන එක. On charges of the possession of heroin. Heroin possession කියන්නේ ළඟ තබා ගන්න කියන අදහස්, right? On charges of the possession of heroin. heroin ළඟ තබා ගැනීමේ චෝදනා මත Nimal was මෙතන තිබෙන්නේ Nimal has been arrested. Nimal has been arrested on charges of the possession
of heroin. ඉතින් මම හිතනවා ඕක ඉගෙන ගන්න තිබුණේ position කියන එක. ඒ කියන්නේ ළඟ තබා ගන්නවා කියන අදහස. ඒ වගේම charges on charges. ඒ කියන්නේ චෝදනා මත. Nimal has been arrested. නිමල්ව අත්අඩංගුවට ගත්තා. Nimal has been arrested on charges of the possession of heroin. heroin ළඟ තබා ගැනීමේ චෝදනා මත. මෙන්න මෙයාව අත්අඩංගුවට අරන් තියෙනවා. Nimal has been arrested. ඉතින් මෙතන ඕනම එකක් දාන්න පුළුවන්. They have been arrested on charges of the possession of heroin. හරි මේ heroin වෙනකොට ඔයගොල්ලෝ ඕනම දෙයක් දාන්න පුළුවන්. They have been arrested on charges of the possession of substandard drugs. මෙතන drugs කියන්නේ drugs වලට ඒ කියන්නේ මත්ද්‍රව්‍ය වලට නෙමෙයි බෙහෙත් වලට. right? substandard drugs. බාල ඖෂධ ළඟ තබා ගැනීමේ චෝදනා මත මෙන්න මෙයාව අත්අඩංගුවට තියෙනවා. ඔවුන් අත්අඩංගුවට තියෙනවා. අන්න එහෙම කියන්න පුළුවන්. කොහොමද කියන්නේ? They have been arrested on charges of the possession of substandard drugs. ඉතින් මම හිතනවා ඔන්න ඔය වාක්‍යයෙන් ගොඩාක් වාක්‍ය ඔයගොල්ලන්ට හදන්න පුළුවන්. මේ වාක්‍ය විතරක් නෙමෙයි මීට කලින් කියලා දුන්න වාක්‍ය දෙකිනුත් ඔයගොල්ලන්ට Tamanට කැමති වාක්‍ය හදන්න පුළුවන්. ඔය දේවල් ටික හොඳටම ඔළුවේ තියාගන්න. මම හිතනවා අද කියලා දුන්න දේවලුත් හොඳටම ඔළුවට යන්නේ නැති කියලා. ලබන සතියේත් මම මේ වගේම වටින පාඩමක් අරන් එන්න. හැබැයි ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.